आय बोवांदुवे पुते अदा तपी एकतुवेला इन्ने तुन श्रेणी सिंहल विषय अटते अलुद्या गनगानटाय मंग वालट अद गेनावा लस्सन कथांदरिया मे कथांदरे होंदट हागन रस विंदिन्नो ना ए वगेम मे कथांदरे मं पुंजी पुंजी प्रश्न कीपेकोत अहनवा एहिंद पुताल होंदट अवबोध करगन्नो ना होंदट हागन्नत ओना इतें पुते उन्न एक मात्तिक गामक लसन पारिसरेक गास्कोटया कुड पुंचिगे अखा दागन यालू हतर दिनेक जीवातुना मैसे कुई गेम बेकुई इत्ता वेकुई कुकुले कुई तमाई ए आलू हतर देना मैसा के नाम रून रून पैंचा गेम बागे नाम बक बका पुहामी इत्ता वागे नाम इंदी कट्टु मुदियांसे कुकुलागे नाम हांडल नराल इतिम मे आलू हतर देना यालट आवाश्य करने कैम हो यान ए वगे में दारगे इन पिटात वेला यानवा खेलेवट इतिम दवसाक में हतर देना एकत वेला यान कोट मे हतर देना गेन तुन दिने क्या ने पुते को हेद पोलवे पहालीन ने ए तेक्कने क्या ने उडी ए तमाय रून रून पैंचा रून रून पैंचा उक्कम पारिसरे बाल बाल संतोषे मे आलट उडीम पियांबगन गिया इतिम मे खेलेवे अविदगन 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 गिये मे आलुआन खेलेव इवर वेनकोट हंबवेना पीटनिया मे पीटनिये अमुतु देयक ऐतिन तियेनवा मे आलुओ देक्का मे गोल्लो मेक बलान्न इक्मनट एतनट गिया बेलिन्ना मेक पुदुम करात्तया मे करात्ते पुदुम वेन्न हेतु दन्नवद पोते मे करात्तेट रोद हतरक तियेनवा ए रोद एकिन एकट वेनस ए रोद हतर एक रोदयक हरिम पुंची अनित रोद टिकक लोकुई ईलंग रोद टिकक लोकुई अनित रोद नम पुते हरि विशालय इति मेयालट हरि पुदुम हितुना मेयाल मे करत्ते कागद कियला देनगन्न वटपिट बलनकोट इतन तिबुनु पंदुरकिन एलियट हा पेटी कावा मे हा हा मिगे नम हा हा मिगे नम पिनुम हामी मे पिनुम हामी मे आलू आहनवा ओ आगे दे मे करात्ते कियला एतकोट या किनो नैने मे करात्ते वाला सामी वाला सामी मे करात्ते हदंड हरियट महांसी उना हेबई करात्ते हदलनन तामी वरे करान्ने बेरी उना ईट पासे मे गोलो मे करात्ते दिहे बलागने इन्नो पिनुम हामी ना हिनावे वी बलांग हिटिया ओहोम बलांग इन्नकोट इंदी कटु मुदियांस कियनवा आपि मे करात्ते अपे गेदर गेनियमु कियला ईट पासे मे कट्टिय हतर देना मेकट कैमति वेला करात्ते गेदर गेनियन्नट उत्साह करनवा दैन पुते हतर देनाम करात्ते तल्लु करनवा करात्ते होल्लन्न पुलुवन्द बै करात्ते पोड्डक्वत हेल्लुने नै ऐ रोद हतर एकिनेकट वेनस ईट पासे मेक देखपु पिनुम मामी हाथी बैठे नकाम ही ना आवे ना उन्हें दें इंदी कटु पहन हाँ मिटे इंदी कटु मुदियां से टे इन्हें वह दहासा या किए ने वह आपी मेरो दहातर गाले वाला एक एक के ना आरेगने आंग किए ला आ दें रूं रूं पहन चा पुंची में रोधे आरेगने ताल्लुक करेगने आनो इतने पसे इंदी कटु मुदियां से टिका क्लोकु रोधे ताल्लुक करेगने आनो दें बाक बाक आपु हाँ मी या इटोड़ा टिका क्लोकु रोधे ताल्लुक करेना देर विशाल मरोदे तल्लु करगने आने हाँ राे हारी दें मे हतर देना मे पुदुम रोद हतर अरगने आन वेखला फिनुम हामिट हरी पुदुमाय मे बात बगे पुदुम मिनीसु मे नुगल पेन रोद हतर मुकट तल्लु करायन वेला ए आहित नवा ए आईट पास ए आगे गिदरट यान गिया දැන් අර පුතේ රෝද හතර තල්ලු කරගෙන ආපු යාළුව හතර දෙනා රෝද හතර තමන්ගේ ගෙදරට ගෙනාවා. ගෙදරට ගෙනල්ලා දැන් කල්පනා කරනවා අපි මේ රෝද හතරෙන් මොනවද කරන්න කියලා. එකපාරම පුතේ රුන් රුන් පැංචා කියනවා මම මේ මගේ පුංචි රෝදේ දාලා නූල් කටින යන්ත්‍රයක් හදනවා. නූල් වියන පුතේ ඉස්සර තිබුණේ නෑනේ මැෂින්. ඉස්සර තිබුණේ අතින් කරකවන යන්ත්‍ර. ඒ වගේන් තමයි नूल वियान नूल अरगन रेदिवियान इतकोट ऊल गोतन मेवा करे थिंग रून रूम पेंचाई आगे रोदे उदागन ए अंत्रे हदन
इंदिकट मुदिया मुनाली ली देखा ली पत्र देखा कार अर रोदे सवि कर अत्कार ईट पास बक बकामी ए आतुरा दिन ले टी मे रोद तीर सवि कर इकमी मतुरा दान हदा गाणिया इतना हंडलन रे ऐगन चलो कुरोदे अरगन या कल्पना कर मुखद मम मेके प्रयोजन कीला इतकोट मे आट मताकेनवा ये अला गेटे हापत्ते अलागने वेगेंगलायान दुलपार मे आंटे रोदे अरगन गीला ए दुलपारट तीयल सबीकरणवा जल वतुर वेगेन खेरकेवेन जल रोदया ऐके हद आगा मोल ए मोले मुना पुते ऐके पीटी अंबरगा දැන් බලන්න පුතේ මේ නොගැලපෙන රෝද හතර අරන් ඇවිල්ලා මේ යාළුව හතර දෙනා කරන දේ. ඉතින් පුතේ මේ විදිහට මේගොල්ලෝ තම තමන්ගේ වැඩ කරගෙන යනවා. අත් කරත් ඇරගෙන අර ඉදිකට මොදියන්සේ යනවා කැම බීම දරාගෙන එන්න. එතකොට අර නූල් වියලා එතකොට දුම් ගොතන්න පුරුදු වුණා දුම් ගොතනවා රුන් රුන් පංචා. එතකොට අර ලින්දෙන් ඉක්මනට වතු ඇදලා එළවලු පාති වලට දාලා හොඳට වස්සන්න ගන්නවා එළවලු ගන්නවා බක බක අප්පුහාමි දැන් අර හඬලට දාලා එයා අර පිටියම් පිටියම් වරලා ඒ වගේම් පාන් රස කැවිලි හදනවා දැන් පුතේ මියාලව බලන්න මතක් වෙනවා හිතෙනවා අර එදා හම්බ වෙච්ච යාළුවා මෙයාලට පණ යනකන් hina උනේ පිනුම්හාමි මේ පිනුම්හාමි එනවා මේ යාළුව හතර දෙනාව බලල යන මියාලව දැක් මියාලයා ගෙදරට ආපුවම් පිනුම් හාමිව දැක්කලා යාළුව හතර දෙනාට හරිම සන්තෝසයි යාළුව හතර දෙනාගෙන් ඉස්සෙල්ලම රුන් රුන් පැංචා හරිම ලස්සන හුරු බුටි අත්මේස් දෙකක් එයාම ගොතපු අත්මේස් දෙකක් ගෙනත් දෙනවා මේ හාපැටියා ඒ කියන්නේ පිනුම් හාමිට ඊළඟට පුතේ බක බක අප්පු හාමි ලොකු කැරට් අලියක් එයාම අර හිටවපු අර මේ වතුර දාපු ඒ ගත්තු කැරට් අලියක් එයාගේ ලොලු කොටුවෙන් ගෙනල්ලා දෙනවා අලුත් මලුත් කැරට් අලියක් මේ පිනුම් හාමිට එතකොට පුතේ අර අපේ ඉඳිකට මොදියන්සේ ඉඳිකට මොදියන්සේ එයාගේ අත් කරත්තෙන් ගෙනාපු ගිහිල්ලා ගෙනාපු හොඳ ලස්සන ලොකු ඇපල් ගෙඩියක් කපලා දෙනවා කන්න මේ යාළුවට එතකොට හඬලන රාලා තික්මන්ට ගිහිල්ලා අරගෙන එනවා එයාගේ අතින් හදාපු හොඳ අලුත් සුවඳ තියෙන පාන් ගෙඩියකුයි රස කැවිලි. ඉතින් මේ සියලුම තෑගි ටික දැකලා පිනුම් හාමි සතුටු වුණා වගේම ලැජ්ජ හිතුණා. ඇයි ලැජ්ජ හිතුනේ? එදා යා මේ ආලුවන්ට hina වුණා. මේ යාළුව මේ නොගැලපෙන ගැලපෙන්නේ නැති එක එක සයිස් රෝදාරම් මොකටද යන්නේ කියලා නේද දැන් බලන්න මේ රෝදවලින් මේගොල්ලෝ කරලා තියෙන දේවල් ඉතින් ඊට පස්සේ මේ තෑගි ටික බාර ගන්න ගමන් මේ පිනුම් හාමි මේ යාළුවන්ගෙන් සමාවිල්ලනවා සමාවිල්ලලා කියනවා එකිනෙකට ගැලපෙන්නේ නැති වුණාට මේව ගලපන්න පුළුවන් අය ඉන්නවා නම් මේ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් ප්‍රයෝජනයක් ගන්න බෑ කියලා හිතන දේවලිනුත් කියලා පිනුම් හාමි යාළුවන්ට කියනවා මේ විදිහට එයාලා දවස සතුටින් ගත කරලා ඊට පස්සේ නැවතත් එන අදහසින් නැවතත් එන්නම් කියලා පිනුම් හාමි එයාගේ ගෙදරට ආපහු යන්න පිටත් වෙනවා ඉතින් ආදර දුවේ පුතේ මේ ලස්සන කතන්දරෙන් පුතාලට ගන්න ගොඩාක් ආදර්ශ තියෙනවා පුතාලට විතරක් නෙමෙයි හැමෝටමත් ගන්න ගොඩාක් ආදර්ශ තියෙනවා මේකෙන් පුතේ මං හිතනවා ලොකුම ආදර්ශය තමයි උත්සාහය උත්සාහව කළොත් අපිට කරන්න බැරි කිසිම දෙයක් නැහැ කවුරුත් හැයි කියලා හිතුවට ඒක අපි හිතුවොත් කරන්න පුළුවන් කියලා කරන්න පුළුවන්මයි ඒ වගේම තමයි පුතේ අපි යම් දෙයක් කරන්න හිතුවොත් ඒක හොඳයි කියලා අපිට හිතෙනවා නම් වෙන අය මොන දේ කිව්වත් කොච්චර hina වුණත් අපි අපේ ඉලක්කේ කරා යන්න ඕන අපි කරන්න හිතන දේ කරන්න ඕන එතකොට අපිට දිනන්නට පුළුවන් ජය ගන්නට පුළුවන් ඉතින් පුතේ ඔයාලා දැන් මේ කතන්දරේ අහලා රස වින්දානේ දැන් මම පුංචි ප්‍රශ්න කීපයක් ඔයාලෙන් හණ්ඩයි යන් ලෑස්තිද හරි මන් දන්නවා ඔලොක්කම ලෑස්ති දැන් එහෙනම් බලන්න පුතේ බලන්න කියන්න පුතේ මේ කතන්දරේ මේ කතාවේ න යාළුව හතර දෙනා කවුද? හරි පුතා කියන්න. අන්න හරි. රුන් රුන් පැංචා.
තව යාළුවෙක් හිටියනේ අන්න හරි බක බක අප්පුහාමි ආ හරි අනිත් එක්කෙනා කවුද ඉන්දි කටු මුදියන්සේ තව එක්කෙනෙක් හිටියා කවුද හරි හඬලන රාල අන්න දැන් පුතාලා හොයාගත්තා යාළුවා හතර දෙනා කවුද යාළුවා හතර දෙනා රුන් රුන් පැංචා බක බක අප්පුහාමි ඉන්දි කටු මුදියන්සේ හඬලන රාල හොඳයි පුතේ අපි බලමු මේ දෙවෙනි ප්‍රශ්නේ කරත්තෙ තල්ලු කිරීමට අපහසු වූයේ ඇයි කරත්තෙ තල්ලු කිරීමට අපහසුනේ ආ නාරි හරි පුතේ හරි රෝද එකිනෙක නොගැලපීම නිසා එකිනෙකත් ගැලපුණේ නැහැ ප්‍රමාණයෙන් වෙනස් රෝද එකිනෙක නොගැලපීම නිසා තුන්වෙනි ප්‍රශ්නේ යාළුවන් දුටු කරත්තය කාගේද ආ යාළුවෝ දැක්කනේ පිටනේ කරත්තය කාගේද ඒ කරත්තේ අන්න හරි වලස්සාමිගේ පිනුහාමිගේද නෑ වලස්සාමිගේ හරි අපි බලමු පුතේ ආයෙසර මේ වගේ උත්තර ටික කතා වෙන යාළුවෝ හතර දෙනා කවුද රුන් රුන් පැංචා බක බක අප්පුහාමි ඉදි කටු මොදියන්සේ හඬලන රාල කරත්තේ තල්ලු කිරීමට අපහසු වූයේයි රෝද එකිනෙක නොගැලපීම නිසා යාළුවන් දුටු කරත්තය කාගේද වලස්සාමිගේ හොඳයි පුතේ ගොඩක් හොඳයි දැන් පුතේ මම තවත් පුංචි ප්‍රශ්න කීපයක් දෙනවා මේ ප්‍රශ්න පොඩ්ඩක් වෙනස් පුතේ මම උත්තරක් දීලා තියෙන්නේ හැබැයි වැරදි උත්තරක් තියෙනවා හරි උත්තරක් තියෙනවා ඔයාලට තියෙන්නේ හරි උත්තරේ තෝරලා යටින් ඉරක් අඳින්නයි මේ ටීච් එකක් කරලා තියෙනවා ඔයාලට ලේසි වෙන්න පිට්ටනියේ තිබුණේ කුමක්ද බයිසිකලයක් පුංචි කරත්තයක් සරුංගලයක් මොකද අන්න හරියා පුංචි කරත්තයක් ආ ටීච් එක දීලානේ දෙවෙනි ප්‍රශ්නේ කරත්තයට සවි කර තිබුණේ කුමක්ද කියලා අහන්නේ පුතේ ගැලපෙන රෝදයි බයිසිකල් රෝදයි නොගැලපෙන රෝදයි ආ හරි පුතේ මොකද්ද හරි නොගැලපෙන රෝදයි පුතාල තමයි ඒ උත්තරේට යටින් ඉදි ගහන්න ඕන අත් කරත්තේ සෑදුවේ කවුද කියලා අහනවා පුතේ රුන් රුන් පැංචාය බක බක අප්පුහාමිය ඉන්දි කටු මුදියන්සේය කවුද පුතේ අත් කරත්තේ හැදුවේ අන්න හරි ඉන්දි කටු මුදියන්සේ එහෙනම් පුතාලට මතකද හඬලන රාල පිනුම් හාමිට දුන්නේ කැරට්ටලය ඇපල් ගෙඩිය රස කැවිලි සහ පාන් ගෙඩිය හඬලන රාල පිනුම් හාමිට දුන්නේ මොකද්ද පුතේ හඬලන රාල මොනවද හැදුවේ අර මෝලනේ ආ මෝලෙන් පිටියඹරුවා පිටියඹරලා මොනවද හැදුවේ රස කැවිලි සහ පාන් ආයා පිනුම් හාමි ආපුවම දුන්නේ රස කැවිලි පාන් ගෙඩියකුයි මේ කතාවේ යහළුවා හතර දෙනා කොයි වගේද පුතේ වල දන්නව දැන් උත්සාහවන්තයි කම්මැලි අකීකරුයි නෑ නේද කම්මැලිත් නෑ අකීකරුත් නැහැ එහෙනම් උත්සාහවන්තයි ඒ උත්සාහවන්තකම නිසා තමයි එයාලා මේ පුදුම දේවල් නිර්මාණය කළේ අපි ආයෙසර එකේ ප්‍රශ්න ටික බලමු පුතේ පිට්ටනිය තිබුණේ කුමක්ද පුංචි කරත්තය බයිසිකලයක්වත් සරුංගලයක්වත් නෙමේ පිට්ටනිය තිබුණේ පුංචි කරත්තය කරත්තයට සවි කර තිබුණේ ගැලපෙන රෝදත් නෙමේ බයිසිකල් රෝදත් නෙමේ නොගැලපෙන රෝද අත් කරත්තේ සෑදුවේ කවුද පුතේ ඉදි කටු මුදියන්ස රුන් රුන් පැංච හැදීම කවුද පුතේ පොඩ්ඩක් මතක් කරන්න අන්න හරි අර නූල් කටින නූල් අඹරන ඇඳුම් විය ඇඳුම් මහඬ වියන නූල් විය හදාගන්න යන්ත්‍රයක් බක බක අප්පුහාමි එයා මොකද්ද හදුවේ එයා අර යාළගේ ලින්දට උඩින් මේ රෝදේ තියලා වතුර ඉක්මනින් ඇද ගන්න පුළුවන් විදියට ඒක සකස් කරගත්තා ඉදි කට මුදියන්සේ තමා පුතේ අත් කරත්තයක් හදුවේ ඒ වගේම හඬන රාල මොනවද පුතේ හදුවේ අන්න හරි මොකද්ද ජල රෝදයක් සවි කරලා මූලක් හදාගත්තා පිටියඹරන්න හොඳයි ඊළඟ ප්‍රශ්නේ පුතේ හඬන රාල පිනුම් හාමිට දුන්නේ රස කැවිලි සහ පාන් ගෙඩිය මෙම කතාවේ යාළුවෝ හතර දෙනා හරි උත්සාහවන්තයි අද ලස්සන කතන්දරයක් පුතාලා ඉගෙන ගත්තා කතන්දරයෙන් පුතාලට ජීවිතයට ගන්න පුළුවන් ආදර්ශ කීපයක් දැනගත්තා මං හිතනවා පුතාලා පුතාලගේ ජීවිතේට මේ ආදර්ශ
हेमदातिर गेलागे पुते अभीगनगाने प्रश्न वाले उत्तर दें अभी पाड़ कहगा ये कथांद्रे कहगाम एक हाला हाकदा बे अभी एक मतकतीयागाो ना दर्श गांडो नगे देखिंग अभी हरियट उत्तर लिया पुलवांगना तो नीति वाले मतकना मे कथांद्रे को अन्हारे अल मोम दिए ना अपे कियवीम पोते गेलपेन रोदकी पाड़म एना पोते वाला गिदर की आई पाड़म हुंदट कियवाण हुंदट कियवाण दे तुम सर कियवाण कियवला ये प्रश्न वोट उत्तर हरियट युद्ध हुंदा हेमन पुते वाल हेमोटम आई बोवा।